Hi kids, how are you? I hope all of you fine. Okay, today මම අද හිතුවා පුතේ එක පුතෙක් මගෙන් ප්‍රශ්නයක් ඇහුවා ටීචර් ඇපල් කියනකොට ඇයි letter E එකක් එන්නේ letter E එක sound වෙන්නේ නැහනේ කියලා. ඒ ඇයි එහෙම වෙන්නේ කියලා. ඉතින් මම හිතුවා අනිත් මම ඒ පුතාට එකට උත්තරේ කියලා දුන්නා. ඒ වගේම මම හිතුවා අද ඒ ගැන වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. මොකද තව අයටත් ඒ වගේ ප්‍රශ්න තියෙන්න පුළුවන් නේ. ඒකින්ද. Okay. Okay, how to write apple? What are the letters? A. A-P-P-L-E, apple. What are the letters? A-P-P-L-E, apple. Sound again කියනවා නම් මේක කොහොමද කියන්නේ? How to say sound? A, purple, L, A. But A sound උනාට අපිට කියන්න බෑ ඒක sound කරලා. Apple E letter E sound කළාට letter E කියන්නේ sound A නේ. ඒක අපිට sound කරන්න බෑ. sound කළොත් අපිට ඒ වචනේ apple කියන එක එන්නේ නැහැ. Apple, apple. Apple. අපි ඒ වගේ තව එකක් බලමු පුතේ. Come. Name. Same. Sorry. Same. දැන් මේ හැම එකකම මේ බලන්න මේ come කියන එක come කියන එකේ මෙතන letter O ගේ එන්නේ a sound එක. මේක පුතේ මම ඔයාලට වෙනම මේ letter O ගේ a sound එකේ අවස්ථාව මම වෙනම තව වීඩියෝ එකක් කරන්නම්. දැන් මෙතන come කියනකොටත් මෙතන letter E එක sound එන්නේ නැහැ. name. name. නමුත් මේ තුනෙන් අපිට name කියන එක අරගත්ත හැකි. නේ. same. same කියනකොට letter E sound වෙන්නේ නැහැ. එතකොට have. have කියනකොට letter E sound වෙන්නේ නැහැ. have. love කියනකොට letter E sound වෙන්නේ නැහැ. හරි. අපේ alphabet එක පුතේ කොටස් දෙකකට බෙදෙනවා. එකක් vowel letters කියන එක. අනිත් එක consonant letters කියලා කියනවා. දැන් බලන්න letter E ඇවිල්ලා මේ letter E. letter E ඇවිල්ලා මොකද්ද? vowel letter එකක් නේ. letter E vowel letter එකක්. නමුත් letter E ළඟ තියෙන මේ අකුර මේ හැම අවස්ථාවකම තියෙන මේ තියෙන letter E ළඟ තියෙන මේ අකුර දැන් have එකේ V අකුර. love කියනකොටත් V අකුර. apple කියනකොට L අකුර. මේ හැම අකුරක්ම මොකද්ද? consonant letter එකක්. මෙහෙම consonant letter එකකින් ඉවර වෙන අකුරක් තියෙනවා නම් ඒ හැම අවස්ථාවකම පුතේ letter E එනවා. දැන් අපි අරගත්තොත් file කියලා. file කියලා හිටන් මෙතනත් letter E එනවා. හුඟක් වෙලාවට ඒ වගේ consonant letter එකකින් ඉවර වෙනවයි නම් වචනයක අන්තිම අකුර consonant letter එකකින් අවසන් වෙනවයි නම් එතන silence letter E ඉන්නවා. මෙයා silence මෙයා ශබ්ද වෙන්නේ නැහැ. මෙයා ශබ්ද වුණොත් ඒක වැරදි. ඔයාලා දැනගන්න ඕනි මෙයා ඉන්නේ කාගේ තනියටද? මේ consonant letter එකේ තනියට තමයි මෙයා තියලා තියෙන්නේ.
දැන් අපි හිතමු මෙහිම ඔයාට ප්‍රින්සිපල්ස් එන්න කියනවා. එතකොට ඔයා යනවනේ ප්‍රින්සිපල්ස් ළඟට. එතකොට ඔයා යන්නේ තනියමද? නෑනේ. ඔයා යනකොට ඔයාගේ යාළුවෙක් ඔයා එක්කයි යනවනේ. ඔයාගේ තනියෙන්. නමුත් ප්‍රින්සිපල්ස් කතා කරන්නේ කාත් එක්කද? ඔයා එක විතරයිනේ. ඔයා විතරයි නේතන කතා කරන්නේ. ඔයාගේ යාළුවාත් එක්ක කතා කරන්නේ නෑනේ. අන්න ඒ වගේ තමයි පුතේ මෙන්න මෙතන. මේ වගේ අවස්ථාවල මේ letter E ඇවිල්ලා ඉන්නේ මේ consonant letter එකේ තනියට. යාට තනියෙන් ඉන්න බැරුව ඇතිනේ. letter friend අපි මේ හැම එක්කෙනෙම letter friend කෙනෙක් කියලානේ පුතේ හිතන්නේ නේද? කොට එයාලත් ඔයාලා වගේ තමයිනේ. හැබැයි හැම අවස්ථාවකම එහෙම වෙන්නේ නැහැ. එහෙම නොවන අවස්ථාත් පුතේ තියෙනවා. දැන් අපි බලමු. ඒ වගේ අවස්ථාවක් දෙකවත් පුතේ මම ඔයාලට කියලා දෙන්න. Okay. harm. harm. harm කියන්නේ එකේ පුතේ harm කියන එකත් ඉවර වෙන්නේ මෙතන consonant letter එකකින්නේ. නමුත් මෙතන letter E ඉන්නවද මෙයාගේ තනියට ඇවිල්ලා? letter E නෑනේ තනියට ඇවිල්ලා. අන්න ඒ වගේ අවස්ථාත් අපිට හම්බ වෙනවා. එතකොට git කියුවාම එතනත් පුතේ ඒක ඉවර වෙන්නේ consonant letter එකක් ළඟින්. එතනත් letter E තනියට නෑ යාගේ. ඒ වගේ අවස්ථාත් අපිට තියෙනවා. දැන් eggplant eggplant කියනකොටත් මෙතන T එකකින් ඉවර වෙන්නේ නේ consonant letter එකකින්. ඒතර මේ consonant එකකින් ඉවර උනායි කියලා මෙතෙන්ට letter E ඇවිල්ලා තියෙනවද? නෑ නේද? එතකොට ඔයාලා dictation පාඩම් කරනකොට letter E එන්නේ මොන වගේ තැන්වලින්ද? letter E එන්නේ නැත්තේ මොන වගේ තැන්වලින්ද කියලා ඔයාලාගේ ඒක ඔයාලගේ හිතේ තියාගන්න ඕනේ. එතකොට තමයි පුතේ මේ dictation පාඩම් කරන්න පුළුවන් වෙන්නේ. මේක හුඟක්ම මේ වගේ ප්‍රශ්නයන්නේ dictation පාඩම් කරන්න. ඒතකොට reading practice වලදී තමයි මේක ගොඩාක් බලපාන්නේ. නේද? ඔයාලා හුඟක් වෙලාවට දන්නේ නැතිව letter E sound කරන්න පුළුවන් සමහර වචනවලදී. නමුත් පුතේ ඒක වැරදි. දැන් හැම නිතරම letter E එන්නේත් නැහැ. එහෙම එන වචනක් තියෙනවා. එහෙම නොයන වචනක් තියෙනවා. ඒක නිසා පුතාලා හොඳට මතක තියාගන්න එහෙම එන්න වචන මොනවාද? එහෙම එන්නේ නැති වචන මොනවද කියලා. හරි? මම හිතනවා ඔයාලට මගේ පාඩම මගේ ලෙසන් එක ඔයාලට හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. Okay. Bye. See you later.